විදේශගත වී ඉන්න සැමගෙම සියලු පැතුමන් සඵල වේවා. කිසිදු කරදර බාධකෙන් තොර සඵල දිවියක් ගත කෙරේවා. දැමි ගතේ ගොන නිරන්තරයෙන් සැමගේ හද තුල උදා වේවා. දළදා සමිඳුන් සියලු දෙවියන් ඔබ සියලු දෙන නිති රකේවා. ලක් දෙරණට ශක්තිය වන රට විරුවන් ගැන සොයන්න බලධාරීන් හට තමනගේ දෙනුවන් විවරව තියෙන්න. ඒ සමගින් ඇති ගැටලුද එකිනෙක විසඳිලා යන්න. සැම දෙවියන් එකතු වෙලා සියලු දෝෂ මග හරින්න. සියලුම ග්‍රහ දොස් දුරු වී ලෙඩ දුක් හැම නැති වේවා. යහපත් මනසින් කටයුතු කෙරුමට ශක්තිය වේවා. තබන තබන පියවර ජය මාවත දැන් ලන් වේවා. 33 කෝටියක් දෙවියෝ රට විරුවන් රැක.